කොහෙන්ද පටන් ගන්න? රේගුවෙන් පටන් ගන්නවද ඇමරිකාවෙන් පටන් ගන්නවද? පොඩ්ඩක් දුරට ගිහිල්ලා ළඟට එමු. ඇමරිකාව. ඇමරිකාව ට්‍රම්ප්ට විමුක්ති රුද්‍රිගු ආද ලංකාදීපයට ලියන්නේ. හිටපු ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් ඡන්ද විද්‍යාල ආසන 538න් 279ක් ජයග්‍රහණය කරමින් ඇමරිකාවේ 47 වෙනි ජනාධිපතිවරයා ලෙස තේරීපත් වුණු පුවත මෙන්න පත්තරේ වාර්තා කරලා තියෙනවා. ඒ 151 ඡන්ද ප්‍රතිශතයක් හිමිකර ගැනීමක් කියලයි පත්තරේ වාර්තා කරන්නේ. එතකොට කමලා හැරිස්ගේ ඡන්ද ප්‍රතිශතයේ 147.4ක් වුණා. හැරිස්ට දිනා ගැනීමට හැකියාව ලැබුණේ ඡන්ද විද්‍යාල 224ක් පමණයි. අද අද පත්තරෙනුත් අපි සූදානම් ට්‍රම්ප්ගේ කතාව වාර්තා කරන්න. පත්තරේ වාර්තා කළා තිබුණා කලින් අපි දැන් කියුවා 270 අභිභවා යන්නට ට්‍රම්ප් සමත් වුණා. ඒ 279ක් ඡන්ද විද්‍යාල. එතකොට 538න් බහුතරය 270. ඒ ඉක්මවා තවත් 9කුත් අරගෙන ට්‍රම්ප් 51 ප්‍රතිශතයකින් ජයග්‍රහණය කරන බව මේ අද අද පත්තරේ ඒ සම්බන්ධයෙන් ප්‍රධාන ශීර්ෂ පාඨයේ තිබෙන ආකාරය. ඇමරිකාව ස්වර්ණමය යුගයකට රැගෙන යනවා. ඇමරිකාවේ නව ජනපති ට්‍රම්ප් පවසයි. 78 හැවිරිදි ට්‍රම්ප්ගේ මෙම දුරකාලයේ අවසන් වන විට වයස අවුරුදු 82ක් වේවිලු. ලු මොකද්ද? ඔව් 78යි. මේ දුරකාලයේම හිටියොත් වයස 1 අන තමයි. තම දෙවෙනි දුරකාලයේ තුලදී ඇමරිකා එක්සත් ජනපදයේ ස්වර්ණමය යුගයකට රැගෙන යන බව එරට 47 වෙනි ජනාධිපතිවරයා ලෙස තේරීපත් වූ ඩොනල්ඩ් ට්‍රම්ප් කියනෝ. ජනාධිපතිවරණයේ පැහැදිලි ජයග්‍රහණයෙන් පසුව ෆ්ලොරිඩාහි වෙස්පාම් බීච් සම්මන්ත්‍රණ මධ්‍යස්ථානයේදී සිය රිපබ්ලිකන් පක්ෂ ආධාරකරුවන් අමතමින් ට්‍රම්ප් මේ බව සඳහන් කරනවා. වඩාත් ශක්තිමත් සුරක්ෂිත ඇමරිකාවක් බිහිකිරීමේ උත්සාහය අත්හරින්නේ නැහැ. මේ දේශපාලන පෙරලිය ඇමරිකානුවන් කවදාවත් නොදකපු දෙයක් කියලා ඔහු සඳහන් කළා තියෙනවා. වරක ජනාධිපති ධුරේ හොබවනවා, දෙවන දුරකාලයේ ගන්න ගිහිල්ලා පරදිනවා, ඊළඟ දුරකාලයක් නැවත ලැබෙනවා. මං හිතන්නේ සෑහෙන කාලයකට පස්සේ ඇමරිකාවේ මෙවැන්නක් වුණේ ඉඳලා පහ වෙලා නැවත බලයට පත්වීම සුවිශේෂී අවස්ථාවක් බවට පත් වෙලා තිබෙනවා. ඒ අතරේ ඊළඟට මේ ජයග්‍රහණයට ශ්‍රී ලංකාවෙන් සුබපැතුම් පිරිනැමීම අද පත්තර වාර්තා කරනවා. ඊට කලින් අපි යනවා කමලා ගැන කතා කරන්නට. කමලට මොකද වුනේ? දැන් ඇමරිකාව මේ ට්‍රම්ප් පිළිබඳව විශ්වාසය තබද්දී කමලාට වඩා මොන මොන හේතු කාරණා හේතු වුවාද ඉතිහාසයේ පීරා බලද්දී ඇමරිකාවේ ජනාධිපතිවරියක් බිහි නොවීම ජනාධිපතිවරියකට තවදුරටත් ඇමරිකාවේ අති බහුතරයේ කැමැත්ත නොදැක්වීමද ප්‍රශ්න ගොඩක් මතුවෙනවා. දැන් කමලා ඉන්නේ කොහොමද? ට්‍රම්ප් දිනුවට කමලා දුකෙන්. ඇමරිකන් ජනාධිපතිවරණයේ ප්‍රතිඵල ඊයේ නිකුත් වෙද්දී බොහෝ දෙනා අනාවැකි පළ කළ ආකාරයට තියුණු සටනක් පැවතියත් අවසානයේදී ඩිමොක්‍රටික් පක්ෂ ජනාධිපති ධුර අපේක්ෂක කමලා හැරිස් පරාජය කරමින් ඉලෙක්ටොරල් කොලෙජ් ඡන්ද 270 සීමාව පසුකිරීමට රිපබ්ලිකන් ජනාධිපති ධුර අපේක්ෂක ඩොනල්ඩ් ට්‍රම්ප් සමත් වෙනවා. කමලා හැරිස් ඊයේ ඩිමොක්‍රටික් පාක්ෂිකයන් අමතමින් විශේෂ කතාවක් පැවැත්වීමට සූදානම්ව සිටියද ට්‍රම්ප් ජයග්‍රහණය කිරීමත් සමග ඒ අවලංගු කිරීමටද කමලා හැරිස් කටයුතු කළා. කමලා හැරිස් අද දිනේ ඩිමොක්‍රටික් පක්ෂ ආධාරකරුවන් හමුවේ විශේෂ කතාවක් පවත්වනු ඇතැයි කමලා හැරිස්ගේ මැතිවරණ ව්‍යාපාර කටයුතු මෙහෙ වූ රිච්මන් සඳහන් කළා තියෙනවා. මැතිවරණ කටයුතු ආරම්භ වූ දා සිට කමලා හැරිස් කියා සිටියේ ට්‍රම්ප් ඇමරිකාවේ ප්‍රජාතන්ත්‍රවාදයට තර්ජනයක් බවත් ට්‍රම්ප් යළි ජනාධිපති ධුරයට පත් වූහොත් ඇමරිකාවේ ප්‍රජාතන්ත්‍රවාදය වලපල්ලට යනු ඇති බවයි. ඇමරිකානු ඉතිහාසයේ පළමු උපජනාධිපති නියවන 60 හැවිරිදි කමලා හැරිස් ජයග්‍රහණය කළේ නම් ඇය ඇමරිකානු ජනාධිපති ධුරයට පත්වන පළමු කාන්තාව, පළමු කළු ජාතික කාන්තාව, ප්‍රථම ඉන්දියානු ඇමරිකානු සහ පළමු දකුණු ආසියාතික ඇමරිකානු බවට පත්වීමට ඉඩ තිබුණා කියලා තවදුරටත් සඳහන් කිරීමක් කළා තියෙනවා.
ට්‍රම්ප් දින්නට කමලා දුකෙන් ඉතින් අහන්න දෙයක්ද නේද කමලා පළමු ජනාධිපතිවරිය බවට පත්වන්නට බලාපොරොත්තු සාගතව හිටියේ ඒ බලාපොරොත්තු සුන් වෙලා ගියා